ඉතින් Avengers Doomsday movie එක සම්බන්ධ ඉන්සර් නිවුස් කීපයක් ඩිස්කස් කිරීමට මම ඇවිල්ලා තියෙන්නේ. සමහර ඉන්සර් නිවුස් ඇක්ටර්ස්ලා විසින් කන්ෆර්ම් කරලා තියෙන දේවල්, සමහරක් ඒවා ඉතින් ප්ලොට් ලීක්ස් වගේ දේවල් සහ ඉතින් ඉන්සර් නිවුස් සප්ලයි කරන උදවියගෙන එළියට ඇවිල්ලා තියෙන කතන්දර. එතකොට ප්‍රථමයෙන් අපි බලුවොත් මෙන්න මේක ඉන්සයිඩර් නිවුස් එක ඉන්ටරෙස්ටිං ඉන්සර් නිවුස් එක කියලා කියන්න පුළුවන්. Disney will reportedly release a big trailer tomorrow කියන එක. දැන් මේ නිවුස් එක දීලා තියෙන කවුද කියලා බලුවොත් සමහර ලීක්ස් වගේ දේවල් එළියට සප්ලයි කරන මෙන්න මේ ඩැනියල් රිච්මන් කියන පුද්ගලයා මෙයාගේ ලීක්ස් ගැන මම කලින් ඔයාලත් සමග ඩිස්කස් කරලා තියෙනවා. එතකොට මෙයා පොඩ්කාස්ට් එකකින් හෝ මොකක් හරි දෙයකින් Reddit conversation එකකින් කියලා දෙනවලු Disney Corporation විසින් හෙට දවසේ කුමක්කෝ ට්‍රේලර් එකක් රිලීස් කිරීමට නියමිතයි කියලා. එතකොට හරියනම පැයකට විතර කලින් තමයි කියලා තියෙන්නේ. එතකොට මම මේ රෙකෝඩින් එක ඔයාලට ඉදිරිපත් කරන මේ වීඩියෝ එක ඔයාලට ඉදිරිපත් කරන්නේ 4 වන දිනයි මාර්තු මාසයේ. එතකොට 5 වන දින කුමක්කෝ ට්‍රේලර් එක රිලීස් කිරීමට නියමිතවලු Disney Corporation විසින්. එතකොට ඒක Marvel Cinematic Universe එකට අදාළ Doomsday ට්‍රේලර් එක වෙන්නත් පුළුවන්. එමන් නැත්නම් ඉතින් Toy Story 5 හෝ මොකක් හරි ඒ අසිල් ට්‍රේලර් එකක් වෙන්නත් පුළුවන්. එතකොට ඒක ප්‍රථම ඉන්ටරෙස්ටිං කතන්දරය. ඊට පස්සුව මේකත් ඉන්ටරෙස්ටිං තවත් ඉන්සර් නිවුස් ලීක් කරන චරිත තමයි මේ ඉන්නේ. වගේම ඉතින් කාන්තා ෆීමේල් කෙනෙක් තමයි මේ ඉන්නේ. My time to shine hello කියන තැනත් කියලා ගන්න පුළුවන්. එතකොට එයා කියලා දෙන ආකාරයට more Doomsday photos have leaked කියලා මෙයා කියලා තියෙන්නේ. එතකොට ඉතින් Doomsday photos leaked කියන මේ කතන්දරය මම දුටුවා ඉතින් සෝෂල් මීඩියා platforms කීපයකම කතා බඩ ලක් වෙලා තියෙනවා. ඉතින් photos leak කියලා මෙයාලා මේ දාලා තියෙන මේ photos ටිකයි මේ photos ටික පැහැදිලිවම AI trailer එකකින් එළියට ගත්ත photos. පුද්ගලයෙකු මොකද කරලා තියෙන්නේ? ඉතින් මෙයාලා පෙන්නුවා සිනමා කොන් වල trailer එකක් සීමිත limited group එකට විතරක්. එතකොට group එක දීලා තිබුණ descriptions වලට අනුව AI වලින් ට්‍රේලර් එකක් නිර්මාණය කරලා තියෙනවා. යම් කිසි පුද්ගලයෙකු නිර්මාණය කරපු ට්‍රේලර් එක එයා ලස්සනම ඉතින් තිරයක ගත්ත ආකාරයට ප්ලේස් කරලා තියෙනවා. එතකොට ඉතින් ඒ ට්‍රේලර් එක ඒ ට්‍රේලර් එකේ තිබුණ ඉමේජස් ස්ක්‍රීන්ෂොට්ස් තමයි මේ විදියට ලීක් වෙලා තියෙන මේ අවස්ථාව වෙනකොට. ඒක පැහැදිලිවම AI ට්‍රේලර් එකක්. ඔයාලා බලනවා ගැම්බිට්ගේ මුහුණ වාගේ දේවල්. මෙන්න මේක රියල් ඉමේජ් එකක්. එයාලා දීලා තිබු ටීස් එකෙන් මේ ටික සම්පූර්ණයෙන්ම එයාලා ඇඩ් කරලා හදලා තියෙන දේවල්. හැබැයි කොහමද ඉතින් හොඳටම ඒ ට්‍රේලර් නිර්මාණය කරලා තියෙනවා. ඔයාලා කැමති නම් ඒ ට්‍රේලර් එක හොයලා බලන්න පුළුවන්. හැබැයි කොහමද ඒක රියල් ට්‍රේලර් එක නෙමෙයි කියන එකත් දැන් මෙතනදී අපි සිතර ගත යුතුයි. එතකොට මේ ලීක් වෙලා තියෙන පික්චර්ස් ට්‍රේලර් වැඩසටහන් ඔක්කොම ඉතින් AI නිර්මාණ කියන එකයි මම මෙතනදී කියා සිටින්නේ. ඊට පස්සෙ අපි වාර්තා කරන මෙන්න මේ වැඩසටහන පැත්තට ටොම් හිඩල්ස්ටන් කියන නළුවා ලෝකි නළුවා සුබම් නළුවෙක් ඉතින් එයා පොඩ්කාස්ට් එකකට හෝ ඉන්ටර්වියු එකකට සහභාගී වෙලා මෙන්න මේ ආකාර ස්ටේට්මන්ට් එකක් දීලා තියෙනවා. All I can tell you is that Avengers Doomsday is going to be magnificent and will defy all your expectations. It defied mine. When I read the film, I thought this is going to be extraordinary. කියලා තියෙනවා. ඒ කියන්නේ දැන් Avengers Doomsday movie එක magnificent, superior, උඹලගේ බලාපොරොත්තු සම්පූර්ණයෙන්ම බලාපොරොත්තු වෙනවට වඩා වැඩි දෙයක් තියෙනවා මේ movie එක තුල. අනිවාර්යයෙන්ම මට ඒ වගේ මාව සම්පූර්ණයෙන්ම අන්දමන් දුනා. ෆිල්ම් එක ස්ක්‍රිප්ට් එක මුලින්ම කියවපු අවස්ථාවේදී this is going to be extraordinary කියලා එයා කියලා තියෙන්නේ. එතකොට දැන් ටොම් හිඩ්ලස්ටන් කියන හොඳ නළුවෙක්, ලෝකි කියන්නේ මගේ පෞද්ගලික ෆේවරිට් කැරක්ටර් එකක්. ඒත් ඉතින් ෆිල්ම් එකක් තුල ඉන්න නළුවෙකු හැමතිස්සෙම වාගේ ඉතින් ඇවිල්ලා කියන්නේ මේ වගේ කතන්දර තමයි මූවිස් ගැන. හැබැයි ඉතින් Doomsday movie එක හොඳයි කියන එක තමයි අපිට දැනට එන්න පුළුවන් ස්ථානය. මොකද කියනවා RDJ වාගේ උදවියව නැවතරක් අරගෙන තියෙන හේතුවෙන් කෙසේ හෝ අපි බලමු දැන් මෙයා කියන විදියට අපේ ඉතින් කෙලින් බලාපොරොත්තු අභිබවා යන මූවි එකක් වේදයි කියලා Doomsday movie එක. වගේම ලෝකී අනිවාර්යයෙන්ම මේන් පාර්ට් එක ප්ලේ කරනවා Doomsday movie එක තුල කියන එකයි දැනට මගේ පෞද්ගලික මතය. ඊට පස්සේ රොබර්ට් ඩොනි ජූනියර් ඉන්ටරෙස්ටිං පොඩ්කාස්ට් එකකට සහභාගී වෙලා තිබුණා මීට දින කිහිපයකට ඊයේදී. එච්ච ප්‍රසිද්ධ පොඩ්කාස්ට් එකක් නෙමෙයි. එතනදී කියලා තිබුණා my co-star Vanessa Kirby කියන මෙන්න මෙයා සූසන් ස්ටෝම් කියලා ගැනීමට පුළුවන්. එතකොට යාගේ co-star Vanessa Kirby was like, hey, would you want to do some dream work? ඉතින් dream work කියලා කියන්නේ ඉතින් සාමාන්‍ය ඇක්ටර්ස්ලා රෝල් ප්ලේ කරන සෙෂන්ස් වලටයි. දැන් RDJ Dr. Doom හැටියට රෝල් ප්ලේ කරනවා. එතකොට සූසන් ස්ටෝම් හැටියට Vanessa Kirby රෝල් ප්ලේ කරනවා. එතකොට මූවී එකේ ෂූටින් එක අතර වාරයේදී මේක සිදු වෙන ඩ්‍රීම් වර්ක් එක එක්ක යාලගේ නිවසේ හෝ මොකක් හරි හෝටල් කාමරයක ඇක්ටර්ස්ලා එකතු වෙලා ඒ කැරක්ටර්ස් විදිහට රෝල් ප්ලේ කරලා
ඉතින් පොඩි ඇක්ටිං ප්‍රැක්ටිස් එක ලබා ගන්න. ඒකට තමයි ඩ්‍රීම් වර්ක්ස් කියලා කියන්නේ. එතකොට දැන් RDJ එකෙන් යාලා දෙනවලු ඩ්‍රීම් වර්ක් එකක් කරමුද බ්‍රෝ කියලා. එතකොට RDJ කියලා දෙනවලු you know what, it's been a while and I did that one on one. ඒ කියන්නේ ඉතින් RDJ ගවලු රයිට් කාලෙකින් මම ඒ වගේ රෝල් ප්ලේ සෙෂන් එකක් කරේ නැත. ඒක නිසා අපි කරමු කියන ස්ථානට අවිල්ලා දෙනවලු. වාගෙම ඉතින් යාලා මොන රෙද්දක් කරාද අපි දන්නේ නැහැ. හැබැයි මේ කතන්දරෙත් සමග අපිට එන්න පුළුවන් ස්ථානය තමයි මේ දෙදෙනාගේ අපි හිතනවට වඩා ඉන්ටරැක්ෂන් එකක් තියෙන්න පුළුවන් මූවි එක තුල. ඩොක්ටර් ඩූම්සා ඒ කියන්නේ ඉතින් සූසන් ස්ටෝම් අතර කුමක්කෝ විශාල සම්බන්ධතාවයක් තියෙනවා කියන එක තමයි ඒ කතන්දරෙන් අපිට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. වාගෙම තමයි මේ කතන්දරයත් තමයි ඉන්ටරෙස්ටිං. ඒ තමයි in Avengers Doomsday Susan Storm believes that Doom is being manipulated and controlled by his coven of masked witches කියන කතන්දර. දැන් මේ කතාව මම කලිනුත් ඔයාලත් සමග ඩිස්කස් කරා වෙනත් ලීක්ස් ගැන කතා කරනකොට. දැන් Doomsday movie එක තුල coven of witches ලා කියලා group එකක් ඉන්නවාලු. දැන් ඔයාලා Agatha all along movie එක series එක බලුවා නම් ඒ series එක කියනවා witches ලා ටිකක්. එයාලට කියන coven එකක් කියලායි. එතකොට coven of witches ලා වගේක් ඉන්නවාලු Dr. Doom වටේත්. එතකොට එක කවන් එක ඉන්න එක විච් කෙනෙකු දිස් වෙන්නේ හරියටම ස්ටීව් රෝජර්ස්ගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් වෙන පෙගි කාටගේ ස්වරූපයෙන්ලු. දැන් වෙනකොට වයිෆ් කියලා අපිට කියන්න පුළුවන්. පෙගි කාටගේ ස්වරූපයෙන් කියන එක තමයි කලින් අර දුන්න ඉන්සර් නිවුස් එක. එතකොට කවන් එක විසින් ඩොක්ටර් ඩූම්ව මැනිපියුලේට් කරලා දෙනවා, මයින්ඩ් කන්ට්‍රෝල් එකක් සිදු වෙලා තියෙනවා කියන සැකය සූසන් ස්ටෝම්ට තියෙනවා කියන එක තමයි මෙතනදී මෙයාලා දාලා තියෙන්නේ. එතකොට දැන් සූසන් ස්ටෝම් සහ ඩොක්ටර් ඩූම් අතර අනිවාර්යයෙන්ම කුමක්කෝ සම්බන්ධතාවයක් තියෙනවා. වාගේම විචස්ලාගේ කවන්න එක මැජිකල් සයිඩ් එකකුත් අනිවාර්යෙන් මේ මූවි එකට ප්ලේස් වෙනවා කියන එක තමයි එතනින් අපි තේරුම් ගත යුත්තේ. ඒතකොට ඉතින් මැජිකල් සයිඩ් එක ප්ලේස් වෙනවා කියන්නේ ඩොක්ටර් ස්ට්‍රේන්ජ් අනිවාර්යයෙන්ම අයිනකින් ඉන්නවා කියන එකත් අපි තේරුම් ගත යුතුයි. ඊට පස්ව මෙන්න මේ ඉන්සර් නිවුස් එකත් ඉන්ටරෙස්ටිං. ටෝබි මැග්වයර් is in Doomsday කියන එක තමයි ප්‍රථම ඉන්සර් නිවුස් එක. එතකොට ඒ තනත් තියම ඊට පස්ව දාලා දෙනවා ටෝබි dies in Doomsday කියලා. ටෝබි මැග්වයර් ඉන්නවා. හැබැයි ටෝබි මැග්වයර් ජීවිතක්ෂර පත් වෙනවා කියන තමයි ඉන්සර් නිවුස් එක. දැන් මේක කලින් සිට අවුරුදු මාස ගණනාවක සිට ඉතින් එළියට වෙලා තිබුණ නිවුස් එකක්. ටෝබි මැග්වයර් ඉන්නවා, එයා ජීවිතක්ෂර පත් වෙනවා කියලා. දැන් උදාහරණයක් වශයෙන් මෙන්න මේ ප්ලොට් එක පැත්තට අපි ගියොත් මේකත් ඉතින් ලීක් වෙච්ච ප්ලොට් එකක් කියලා කිව්වාට මම හිතන්නේ මේක ෆෑන් තියරි එකක්ද කොහෙද. ඉතින් එතනත් කියලා තියෙන්නේ Avengers Doomsday opens in New York City on Tobey Maguire's Spider-Man Earth. He's fighting Deadpool and Wolverine, who was sent there with a planet-killing bomb built by Beast to destroy Tobey's world in order to save their own universe from an incursion. Tobey Maguireගේ universe එක ඔයාලා දන්නවා. Spider-Man universe එක original Spider-Man movie එකේ ඒ යුනිවර්ස් එකේ නිව්යෝක් සිටි එක නිව්යෝක් නගරයට යනවාලු වුල්වරින් සහ ඩෙඩ්පූල් කියන කැරක්ටර්ස් දෙක. ඒ දෙදෙනා අරගෙන යන්නේ X-Men යුනිවර්ස් එකේ ඉන්න බීස්ට් එයාලට දීලා තියෙන ප්ලැනට් කිලින් බොම්බ් එකක් අරගෙනලු ඒ බොම්බ් එක අරගෙන ගිහිල්ලා ඩෙස්ට්‍රොයි කරනවාලු ඒ දෙදෙනා ටෝබි මැග්වයර් ඉන්න යුනිවර්ස් එක. ඒ අවස්ථාවේදී ටෝබි බැටල්ස් හියු ජැක්මන්ස් වුල්වරින් සම ටෝබි මැග්වයර් ෆයිට් එක නියනනවාලු who manages to plant the device. Wolverine device එක place කරනවාලු. Wolverine stays behind when it detonates. Wolverine ට ඉන්න සිද්ධ වෙනවලු ඒක පුපුරන අවස්ථාවේදී. And both he and Toby Spider-Man along with everyone on that earth are killed. එතකොට Wolverine වෙනත් යුනිවර්ස් එකේ ඉන්න Wolverine කෙනෙකුත් ඒ යුනිවර්ස් එකේ Tobey Maguire සානෙකුත් ඒ planet එකේ ඉන්න ජීවීන් මිනිසුන් සමග ජීවිතක්ෂර පත් වෙනවලු. Deadpool escapes and returns to his own earth කියලා දාලා තියෙනවා. එතකොට දැන් මේ ඉන්සයිඩර් මේ ප්ලොට් එක වගේ දේ විවිධාකාර ස්ථානවල මම දුටුවා දැන් සති කිහිපයක් තිස්සේ. එතකොට දැන් එතනිනුත් පවසන්නේ ටෝබි මැග්වයර් මූවික පටන් ගත්ත ස්ථානින් ජීවිතක්ෂර පත් වෙනවා කියලා. ඒ වගේම වල විවිධාකාර ෆොටෝස් පවා දකින්න ඇති. ඉතින් වුල්වරින් සහ ඉතින් ටෝබි මැග්වයර් ෆයිට් කරන ආකාරයේ. එතකොට ඉතින් මෙතන කුමක්කෝ දෙයක් තියෙනවා. හැබැයි ඉතින් මූවික පටන් ගත්තසනේ මේක අපිට දකින්න වෙයිද? එවනතර මේක සම්පූර්ණයෙන්ම බොරු කතන්දරයක්ද? සීක්‍රට් වෝර්ස් වල සිදුවන දෙයක්ද? මම මේක දන්නේ නැහැ. කොහොම හරි විවිධාකාර ස්ථානවල මම දුටුවා මේ ස්පෙසිෆික් කොටස මූවි එක පටන් ගන්න මෙතනිනුයි මේ වගේ දේවල් සිදු වෙනවා කියලා. ඒ වගේම ඉතින් බෝදුරට වෙන්න පුළුවන් මොකද ඩෙඩ්පූල් සහ වුල්වරින් වයි අපේ අවසානයේදී දුටුවේ. ඊට අමතරව ඉතින් අනෙකුත් සෙසු දේවලුත් ලාවටගේ ෆන් එකට වගේ කිව්වොත් ඉතින් මේ ප්ලොට් ලීක් එකේ then Deadpool escapes and return to his own earth which we see in the distance. ඈතින් අපිට ඒ වර්ල්ඩ් එක දැක් ගන්න පුළුවන් වෙනවලු. Charles Xavier watches the destroyed world below with sadness. ඒ කියන්නේ දැන් incursion event එක සිදු වෙනකොට
අනෙක් පෘතුවේ ඩෙස්ට්‍රෝයි වෙච්ච සැනින් ඒ පෘතුවේ විනාශ වෙනවා පේනවා මේ යුනිවර්ස් එකට මේ Earth එකට. එතකොට ඒක දිහා බලාගෙන ඉන්නවලු චාල්ස් එක්සේවියර් දුකෙන් වාගේ. but they had no choice. ඉතින් යාළ වෙන choice එකනලු යාළගේ ලෝකය බේරා ගැනීම පිණිස එයා පැත්තේ ලෝකය විනාශ කළ යුතු ඉන්කර්ෂන් ඉවෙන්ට් එකකින් ඊට පස්සෙ අපි රිටර්න් වෙනවලු ටෝනීගේ ෆියුනරල් එකට. right interesting. ටෝනි ස්ටාර්ක්ගේ මලගෙදර ෆියුනරල් ඔයාලා මතකද ඉන්ගේ මූවි එක අවසානයේදී ඒකට අපි වාර්තා කරනවලු. එතනදී ස්ටීව් speaks with some of the heroes. ස්ටීව් රොජර්ස් සමහර heroesලා සම කතා කරනවලු including Ant-Man. Before returning the stones he goes back in time and chooses to stay with Peggy. They have a son. ඒ කියන්නේ දැන් මේ ප්ලොට් ලික් එකට අනුව කැප්ටන් ඇමරිකා ස්ටීව් රොජර්ස් ස්ටෝන්ස් ටික අරගෙන රිටර්න් කිරීමට පෙර අපස්සට ගිහිල්ලා මුලින්ම පෙගී සමග නතර වෙලා තියෙනවලු වාගේම. ඉතින් එයාලාට ළමෙකම ඉපදලා තියෙනවලු ජිම්ලුවේ ළමයාගේ නම. එතකොට one day Loki visits them. This is before the Loki season 2 finale. Loki season 2 එකට පෙර season 1 වල ඉන්න Loki visit කළ දෙනවලු ස්ටීව් රොජර්ස්ව. visit කළ he tells Steve about the TVA and warns him that they will soon prune this timeline because Steve was never meant to live there or have a son. ඒ කියන්නේ ස්ටීව් රොජර්ස් එතන ඉන්දිමත් සමග branching timelines රසක් බී වෙනවා. එතකොට ලෝකයාට ආවිලා warning එකක් දුන්නවලු ළඟදිම මේ timeline එක prune වෙයි පරිස්සමෙන් ඉඳපන් කියලා. වගේම Loki offers them a way out. He can take them to a universe where they don't exist and can live in peace. The Fantastic Force universe before leaving, Loki gives Steve a special card to contact him. Right? දැන් මේකට අනුව ලෝකයල ස්ටීව් රොජර්ස්ට warning එකක් දෙනවා. warning එකක් දීලා කියන උඹලගේ දැන් මේ යුනිවර්ස් එක අනිවාර්යයෙන්ම prune වෙන්නයි යන්නේ. හැබැයි උඹට ආරක්ෂාවක් මට සප්ලයි කරන්න පුළුවන්. වරම් මාත් එක්ක යන්නයි කියලා Fantastic Four universe එකට කියලා ප්ලේස් කරනවාලු ස්ටීව් රොජර්ස් ආගේ සම්පූර්ණ ෆැමිලි එකම. ඉන්ටරෙස්ටිං. ඉතාමත් මොකද කියනවා නම් ස්ටීව් රොජර්ස් ඉන්නේ සාමාන්‍යයෙන් ඉතින් පරණ ටයිම්ලයින් එකකයි ආපස්සට ගිහිල්ලා. එතකොට ඉතින් Fantastic Four universe ප්ලේස් වෙලා තිබුණේ සාමාන්‍යයෙන් 60s 70s වගේ universe එකකයි. රෙට්‍රෝ ලුක් එකක් තියෙන. එතකොට ඉතින් එතනට ගිහිල්ලා ප්ලේස් කරනවා ස්ටීව් රොජර්ස්ව ලෝකි මේ යුනිවර්ස් එකේ ආරක්ෂාකාරීව ඉඳපන් කියලා. වාගේම ස්ටීව් and his family live there for 10 years. අවුරුදු 10ක් ජීවත් වෙනවලු ස්ටීව් රොජර්ස් එයාගේ ෆැමිලි එකත් සමග ඒ ස්පෙસિෆික් යුනිවර්ස් එකේ. ඊට පස්සෙ අපි දකිනවලු we then see Dr. Doom visiting Sue and Franklin. Sue Storm සහ Franklin විසිට් කරනවලු Dr. Doom. එතකොට ඔන්න කලින් Susan Storm ගැනත් අපි කතා කරා Dr. Doom සම සම්බන්ධය. They clearly know each other, right? එදෙදලා හොඳටම දන්නවලු each other හඳුනනවලු. Doom says he has come to speak with Reed Richards මම හමු වෙන්නයි ආවේ කියනවලු. He warns him about the incursions and reveals their universe is next. incursion event ගැන warning එකක් දෙනවලු Reed Richards Dr. Doom. අපේ යුනිවර්ස් එක තමයි ඊගාවට ඉතින් බලපෑමට ලක් වෙන්න යන්නේ කියන warning එක දීලා he proposes a plan but they must travel with him to 616 Earth 616 වලට යන්න සිදුවනවා. දැන් මේක නතර කිරීමට නම් කියනකොළු Dr. Doom Reed Richards පවසන්නේ. Doom also asks Reed whether it's possible someone from another universe is living in theirs. They scan the planet and discover an anomaly. Steve and his family. Right. Interesting කතන්දරයක් ඒක. දැන් Dr. Doom ඇවිල්ලා කියනවලු incursion event එකක් සිදු වෙන්න යන්නේ අපේ පෘථුවිය විනාශ වෙන්න යන්නේ කියලා. ඒ අවස්ථාවේදී Reed Richards කියනවා Dr. Doom මේක සිදු වෙන්න ඇත්තේ මේ incursion එක එන්නේ අපේ පැත්තට අපේ planet එක තුල අපේ universe එක තුල වෙනත් universe එකක ඉන්න කවුරු හරි ජීවත් වෙන හින්දායි කියලා. එතකොට එයාලා search කරලා බලනකොට ඔන්න 616 Earth එකේ ඉන්න ස්ටීව් රොජර්ස් කෙනෙකු ජීවත් වෙනවාලු එයාලගේ ලෝකය තුල. එතකොට ඒක එයාලා සොයා ගන්නවාලු. එතකොට ඒක හින්දායි මෙතන incursion සිදු වෙලා තියෙන වාගේ කතන්දරයක් තමයි මෙයාලා කියන්නේ. හැබැයි කොහොම 616 යුනිවර්ස් එකේ ඉන්න ස්ටීව් රොජර්ස් කෙනෙකු වුණාට ඉතින් ඉන්නේ එයාලගේ ලෝකය තුල 616 වල ඉන්න පෙගි කාටර් කෙනෙකු නෙමෙයි එතන ඉන්නේ කියන එකත් අපි සිතලා ගත යුතුයි. මොකද ස්ටීව් රොජර්ස් 616 වල අපස්සට ගිය සැනින් ඒ මොමන්ට් එකේදීම branching timeline එකක් බී වෙනවා. එතකොට පෙගි කාටර් වෙනත් යුනිවර්ස් එකක ඉන්න පෙගි කාටර් කෙනෙක්. සාමාන්‍ය 616 universe 618 වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ වැඩසටහනක් තියෙනවා කියන එකත් අපි එතනදී තේරුම් ගත යුතුයි. In also they confront Steve who recognizes them after living there for a decade. එයාලා එනවා Reed Richards සහ Dr. Doom එනවාලු ස්ටීව් රොජර්ස් හමු වීමට. ස්ටීව් රොජර්ස් එයාලව recognize හඳුනා ගන්නවාලු. මොකද අවුරුදු 10 තිස්සේ එයා
universe ජීවත් වෙලා තියෙන හේතුවෙන් they explain the incursions and ask him to come to 616 to help convince the Avengers to trust Dr. Doom's plan. They travel there and Steve successfully persuades the heroes to listen. ඒ කියන්නේ දැන් Fantastic Four universe එකේ ඉන්න Steve Rogers එයාලා කියනවලු තත්ත්වය මේකයි 616 වලට වරෙන් අපේ plan එකක් තියෙනවා ඒ universe එකේ උදවියට ඒක පැහැදිලි කරන්න උදව් කරපන් කියලා. එතකොට Steve Rogers ඇවිල්ලා Avengers ලාට පැහැදිලි කරනවාලු මෙයාලා මගේ මිතුරන් මම මෙයාලගේ universe එකේ ජීවත් වුණේ. ඉතින් අවුන්කන් දීපල්ලා මෙයාට බ්‍රෝ වගේ පැහැදිලි කිරීමක් කරනවාලු. එතකොට Avengers ලා එයාව විශ්වාස කරනවා වගේ ස්ථානයකට තමයි මෙතනින් එන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ next they visit the X-Men universe but the X-Men are hostile. X-Men universe එකේ මෙයාලා යනවලු X-Men ලා hostile ලු X-Men ලා ඉන්නේ සම්පූර්ණයෙන්ම right අපේ පැත්තට එන්න එපා අපි උඹලත් සමග එකඟ වෙන්නේ නැහැ කියලාලු. They have survived multiple incursions and trust no one කියලා දාලා තියෙන්නේ. X-Men universe එකට multiple incursions වලට මුණ දෙන්න සිදු වෙලා තියෙනවලු. වාගේම යාලා කාවවත් විශ්වාස කරන්නේ නැහැ කියන එකත් මෙතනදී මෙයා කියලා තියෙනවා. ඒක එක්තරා විදිහකට විශ්වාස කරන්න පුළුවන් අපිට X-Men universe එකේ විවිධාකාර incursions වලට මුණ දෙන්න සිදු වෙලා තියෙනවා කියන එක. මොකද කියනවනම් 616 වල ඉන්න මොනිකා රැම්බෝ එතනට වාර්තා කරලා තියෙනවා. ඊට අමතරව එයාලගේ කලින් අපි time traveling movies වගේ දේවල් දැකලා තියෙනවා X-Men universe එකේ. X-Men universe එකේ විශාල දේවල් තෝගයක් අපි කලින් දැකලා තියෙන හේතුවෙන් සමහරක් විට incursions විශාල ප්‍රමාණයකට එයාලා මුණ දෙමින් ඉන්නවා වෙන්න පුළුවන් මේ කියන ආකාරයට. එතකොට they assume the MCU heroes and the Fantastic Four have come to destroy them and attack. එතකොට එයාලා හිතනවා right MCU උදවිය Fantastic Four topi අපිට කෙලවන්න නේද මෙතනට වෙලා තියන්නේ කියලා. Reed and Doom explains their solution. Reed and Doom explain කරනවලු solution එක to build massive cannons on each earth that will permanently separate the universes and stop the incursions. They will split into teams and each one will go to another earth to place a cannon there. එතකොට ඉතින් මේ cannon කතාව ඉතින් cannon එක place කරලා earths වල shoot කරලා incursions එක නැති කරමු වාගේ plan එකට මෙයාලා ගිහිල්ලා විවිධාකාර universes වලට earths වලට teams වෙන් වෙලා යන කතන්දරය කලිනුත් leak වෙලා තිබුණා කතන්දරයක්. එතකොට දැන් මෙතනදි කියන සිදුවීමම ස්ථාන දෙක තුනකම මම දුටුවා. ඒතර සමහරකට මේක රියල් කතන්දරයක්ද වාගේ ෆීල් එකක් උත්තා දෙනවා. එතකොට දැන් ඒ plan එක දිහත් වෙන ටිකට meanwhile Steve tells Thor he met Loki who is still alive. එතකොට දැන් ඒ අතරවාරයේදී Steve Rogers ඇවිල්ලා මීට වලු Thorව එයා කියනවලු Loki තවමත් ජීවත් වෙනවායි කියලා. වගේම Thor asks Steve to take him to him using Loki's card. They locate the TVA but when they arrive everyone is dead and Loki has had his heart ripped out. They realize Doom is responsible. එතකොට දැන් Thor වකන්දාගෙනවලු Steve Rogers Loki ඉන්න ස්ථානෙට TVA වලට යන ටිකට සියලුම දෙනා TV වල ජීවිතක්ෂර පත් වෙලාලු. එතකොට ලෝකීගේ හදවත එළියට ඇවිල්ලා ඉතින් කෙලින්ම heart ripped out කියලා දාලා තියෙන්නේ. They realize Doom is responsible. එතකොට Dr. Doom තමයිලු දැන් මේ දේ TV එකට කරලා තියෙන්නේ. Steve goes back to confront Doom who reveals his true plan. එතකොට Steve Rogers යනවලු Dr. Doom ආමුවෙමඩ. එතකොට Dr. Doom යාගේ true plan එක එළියට කියනවාලු to allow the incursions to happen so he can rebuild the multiverse in his own image and resurrect his dead family කියලා දාලා තියෙන්නේ. එතකොට Dr. Doom incursions ටික සිදුවෙන්න ඉඩ හැරලා ඉතින් multiverse එක යාට අවශ්‍ය දේ in his own image නිර්මාණය කිරීමලු යාගේ චේතනාව. එතකොට ඒකත් සමග යාගේ dead family එක යාගේ ජීවිතක්ෂර බදලන family එක නැවත වරක් resurrect කිරීම අවදි කිරීම තමයිලු යාගේ plan එක. He takes Steve to his castle in Latveria on his earth. There Steve meets Doom's followers, masked witches. Right now ඔන්න නැවතලක් witches ලා කතා වාර්තා වෙනවා මෙතනදී. One of them impersonates Peggy to manipulate him. Right. Peggy කාටව ඉතින් impersonate කරනකොට ඒක witch කෙනෙක් Steve Rogers ව manipulate කිරීම පිණිස. එතකොට දැන් ඔයාලට පේනවා එකම ආශ්‍රිත කතන්දරයක් තමයි විවිධාකාර insider news දෙන උදවියකින් ඇවිල්ලා තියෙන. කෙසේ වෙතත් Doom reveals that Steve's presence in their universe is what triggered their incursion because he didn't belong there. It also led to the death of Doom's family. Doom became obsessed with stopping the incursion, conducting dangerous experiments, one which
failed, killing his family and leaving him disfigured, forcing him to wear the armor and mask. ඒ කියන්නේ ඉතින් ස්ටීව් රොජර්ස් කියන පුද්ගලයාලා යුනිවර්ස් එකේ ජීවත් වීම හින්දා ඉන්කර්ෂන් ඉවෙන්ට්ස් පටන් අරගෙන තියෙනවාලු ෆැන්ටස්ටික් ෆෝ යුනිවර්ස් එකේ. ඒතකොට ඩොක්ටර් ඩූම් උත්සාහ කළ දෙනවලු විවිධාකාර එක්ස්පෙරිමන්ට්ස් කරලා ඉන්කර්ෂන් ඉවෙන්ට්ස් එක නතර කිරීමට. හැබැයි කොහොම හරි ඒක හින්දා යාගේ ෆැමිලි එක සම්පූර්ණම ජීවිතක්ෂර පත් වෙලා දෙනවලු එක්ස්පෙරිමන්ට්ස් වැරදිලා. වාගේම එයාගේ මූණසා ස්වරූපය සම්පූර්ණම ඩිස්ෆිගර් වෙලා දෙනවලු. ඒකේ හින්දාලු එයා මාස්ක් එකක් පරදින්න පටන් අරගෙන තියෙන්නේ. දැන් මේ කතන්දරේ මුල ටිකට මම කැමති මේ ස්ථානයකට පොඩ්ඩක් විතර ඒක අච්චාරුවක් වෙනවා. මොකද කියනවා ඩොක්ටර් ඩූම් මාස්ක් එක පරදින්න පටන් ගන්න අගාරියේදී නම් ඉතින් ස්ටීව් රොජර්ස් කොහමද RDJ කියන පුද්ගලයාව කලින් දුටුවේ නැත්තේ? වික්ටර් වොන් ඩූම් කියන ඉතාමත් ප්‍රසිද්ධ චරිතයක් ලැට්වේරියන් ඉතින් ලීඩර්. ඒතර අවුරුදු 10 ජීවත් වෙනකොට ඒ යුනිවර්ස් එකේ ස්ටීව් රොජර්ස් අන්ධයිද ඇස් පේන්නේ නැද්ද RDJ ගේ ස්වරූපය දකින්නේ නැද්ද වගේ ප්‍රශ්නයක් ඇදෙනවා. කෙසේදත් as revenge, Doom kills Steve's son in front of him. Right time පලිගෙනම පිණිස ඉතින් Doom මරනවලු ස්ටීව් රොජර්ස්ගේ පුතාව. ඝාතන කරන සිද්ධියක් තියෙන්නේ. Doom announces that the Avengers are coming. Dr. Doom announcement දෙනවලු Avengers ලා එනවා කියලා. And Latveria prepares for war. The Fantastic Four, the Avengers and the X-Men unite and march on Latveria. Thor prays to Odin. Right. Thor යාඥා කරන Odin ට මේ සටන යනකොට who sends an army from Valhalla to join the battle. Valhalla වලින් කෙලින්ම Odin army එකක් එවනවාලු battle එක final battle එකට fight කිරීමට. A massive war erupts as the earth begin to collide. Eventually the universe crash into each other and are destroyed, killing everyone. ඉතින් මොනවා වුණත් මේ සටන කොහොම සිදු වුණත් ඉන්කර්ෂන් ඉවෙන්ට්ස් වලින් සම්පූර්ණ මල්ටිවර්ස් එක විනාශ වෙනවා කියන එක තමයි කියන්නේ. everyone expect Doom except Doom. Dr. Doom මැරෙන්න සියලු මදෙනා විනාශ වෙනවලු. It's revealed that he stole Loki's power. Using them, he creates Battleworld, resurrects everyone and erases their memories. They believe Battleworld is all that has ever existed. We see them living new lives in this false reality. Doom sits on his throne as the emperor of Battleworld. The end. අවසාන ටික සම්පූර්ණම 2015 Secret Wars කියන කොමික් එකේ ප්ලොට් එකක්. ඒසෙදත් ඉතින් මේ ප්ලොට් ලීක් එක කියන දේ මම හිතන්නේ ඉතින් ෆෑන් ටිකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් AI software එකකින් ලියවගත්ත දෙයක් වෙන්න පුළුවන්. හැබැයි මුල කොටසට මම කැමති මුල පරිච්ඡේද කීපයට අගට එනකොට පොඩ්ඩක් විතර ඒක අච්චාරුවක් වෙනවා. වගේම මුල කොටසේ තියෙන අඩුපාඩු රසක්. ඒ වගේ ඉතින් මේක නම් ප්ලොට් එක එච්චර ඉතින් ඉන්ට්‍රස්ටිං ප්ලොට් එකක් නෙමෙයි කියන එක මගේ මතය. මොකද කියනවා පුතපුසයින් තෝපි මැග්වයි ඝාතනයට ලක් වෙනවා, ලෝකිත් ඝාතනයට ලක් වෙනවා. මා ලොකු දෙයක් නොකර ඉතින් එහෙම කරනවා කියන්නේ ඉතින් සම්පූර්ණම පාඩුවක් කියන එකයි මගේ මතය. මොකද ඉතින් ලෝකීව ඩොක්ටර් ඩූම් වගේම තමයි ලෝකීව බලන්නත් බෞතරක් බලාපොරොත්තු වෙනු ඉන්නේ මේ පොයින්ට් එක වෙනකොට. කෙසේදත් ඔය ටික මම අතට විස්තර ටික ඉතින් ඔයාලා මොකද හිතන්නේ මේ විස්තර ගැන කමෙන්ට්ස් වලින් කියගෙන යන්න පුළුවන්. වගේම ඉතින් Doomsday සම්බන්ධ තියරිස් කීපයක් තියෙනවා කතා කිරීමට. මේ වීඩියෝ එක ලෑස්ති කරලා තියෙන ඉදිරි දින කීපය ඇතුළත ඒ වීඩියෝ එක ඔයාලා බලාපොරොත්තු වෙන්න පුළුවන්. රයිට් මම තවත් හොඳ වීඩියෝ එකකින් ළඟදීම අපි හමු වෙමු.